ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හරිම ලේසි රෙසිපි එකක්. ලිපේ ෆ්‍රයි පෑන් එකේ වැනිලා කේක් හදන විදිහ තමයි අද මම කියලා දෙන්නේ. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් ඔයාලට මේ කේක් එක හදන්න පුළුවන්. උපන්දිනයක් තියෙනවා නම් ගෙදර ඔයාලට කඩෙන් කේක් ගන්න නැතුව ලේසියෙන්ම මේ විදිහට හදා ගන්න පුළුවන්. බටර්, අයිසින්, සීනි, oven, බීටර් මේ මොනවත්ම ඕන කරන්නේ නැහැ. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා බිත්තර 3ක්. බිත්තර ටික හොඳට ගසා ගන්න. ඒකටම එකතු කරනවා වැනිලා තේ හැඳි 1/4ක්, ලුණු තේ හැඳි 8න් එකක්, සීනි ග්‍රෑම් 200ක්. මේ ටික දැන් ඔයාලා හොඳට ගසා ගන්න. චුට්ටක් සීනි දිය වෙන තුරුම හොඳට ගසා ගන්න. ඊළඟට මම එකතු කරන්නේ තෙල් මිලිලීටර් 125ක්. ඒ කියන්නේ කෝප්ප නම් භාගයයි. සුවඳක් රසක් නැති ඕනම තෙල් වර්ගයක් ඔයාලට මේකට ගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් හොඳට ක්‍රීම් එකක් වෙනතුරු මේක හොඳටම විස්ක් කරගන්න. හොඳටම ක්‍රීම් එකක් වගේ වුණාට පස්සේ මම එකතු කරනවා කිරි මිලිලීටර් 125ක්, කෝප්ප වලින් නම් භාගයයි. පිටිකිරි හෝ ෆ්‍රෙෂ් මිල්ක් ඔයාලට ගන්න පුළුවන්. සීනි ටික හොඳටම දිය වුණාට පස්සේ මම මේ වගේ එකතු කරනවා පාන් පිටි ග්‍රෑම් 225ක්, බේකින් පවුඩර් තේ හැඳි 1/4ක්. මේ ටික දැන් ඔයාලා හොඳට හලා ගන්න. දැන් එකම පැත්තට විස්ක් කරලා මෙන්න මේ වගේ බැටර් එක හදා ගන්න. ඔන්න දැන් අපේ මිශ්‍රණය ලෑස්ති. මම දැන් මේ මිශ්‍රණය කොටස් දෙකකට වෙන් කරනවා. මෙතන තියෙනවා ලොකු ෆ්‍රයි පෑන් එකක්. මම දැන් මේ වගේ හොඳට තෙල් තවරලා පාච්මන්ට් කොලයක් දාලා ඒ උඩත් තෙල් ටිකක් තවර ගන්නවා. මුලින්ම මේ වගේ එක කොටසක් දාන්න. ඊළඟට අපිට පුළුවන් අඩුම කින්දරේ පියන වහලා හදා ගන්න. යට ටික හොඳටම සෙට් වුණාට පස්සේ අපිට පුළුවන් පිඟානකට මාරු කරලා අනිත් පැත්තට හරව ගන්න. පෑන් එක පිරිසිදු කරන්න ඊට පස්සේ තමයි අපි අනිත් පැත්තට හරවන්නේ. පාච්මන්ට් කොලේ අයින් කරන්න. පාච්මන්ට් කොලයත් මෙන්න මේ වගේ ටිෂු එකකින් පිරිසිදු කරගෙන දෙවෙනි කේක් ලේයර් එකටත් මේ පාච්මන්ට් කොලෙම අපිට ගන්න පුළුවන්. විනාඩි 2-3ක් මේ වගේ තිබුණට පස්සේ අපිට පුළුවන් වයරක් එකක් උඩට මාරු කරන්න. දැන් කලින් එක වගේම දෙවෙනි ලේයර් එකත් හදා ගන්න. දැන් මේ කේක් දෙක හොඳටම නිවෙන්න ඕන. නිවෙන අතරදී අපි අයිසින් එක හදමු. මම දැන් මෙතන අරගෙන තියෙනවා මාගරින් මේස හැන්දක්. ඒකටම එකතු කරනවා වැනිලා තේ හැඳි භාගයක්, ලුණු පිංච් එකක්. දැන් අපි එකතු කරගනිමු ග්‍රයින්ඩ් කරගත්ත සීනි මේස හැඳි 10ක් 12ක් විතර. ඕන කරන ප්‍රමාණය ටික ටික දාලා ඔයාලට හදා ගන්න පුළුවන්. කෝන් පිටි මේස හැඳි භාගයකුත් මම එකතු කරනවා.
අයිසින් එක චුට්ටක් ඝනයි වගේ නම් අපිට පුළුවන් ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි තේ හැඳි භාගයක් විතර එකතු කරන්න. ඔන්න දැන් අපේ අයිසින් එක හරි විනාඩියෙන් අපිට හදා ගන්න පුළුවන්. දැන් අපේ කේක් එක හොඳටම නිවිලා තියෙන්නේ. මම දැන් එක ලේයර් එකක් උඩින් අයිසින් වලින් භාගයක් දානවා. මෙන්න මේ වගේ ලස්සනට තුනී කර ගන්න. ඊළඟට අපිට පුළුවන් අනිත් ලේයර් එකෙන් වහලා මේ වගේ චුට්ටක් තද කර ගන්න. දැන් අපිට පුළුවන් මේ වගේ කොටු හැඩයට කපා ගන්න. මේ බලන්න මේ කේක් එක සාමාන්‍ය වැනිලා කේක් එකක් වගේම තියෙනවා. ලිපේ හැදුව කියලා කිසිම වෙනසක් නැහැ. ගොඩක් සොෆ්ට් විදියට රසට තියෙන කේක් එකක්. ඉතිරි අයිසින් ටික උඩින් දාලා මෙන්න මේ වගේ ලස්සනට අයිසින් කර ගන්න. මම දැන් කේක් එක සරස ගන්න කේක් උඩු ටිකක්ම උඩින් ඉහිනවා. දැන් මේ අයිසින් එක හොඳට සෙට් වෙන්න අපි විනාඩි 10කට ශීතකරණයට දාලා ගනිමු. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ කොටස් 8කට වෙන් කර ගන්න. මේ කේක් එක 10 දෙනෙකුට සෑහෙනවා. ඉතින් හරිම ලේසියට පුංචි දේවල් ටිකකින් ඔයාලට හදන්න පුළුවන්. ඕන කරන දේවල් ටිකත් ඔයාලට ගෙදරින්ම හොයාගන්න පුළුවන්. හරිම සොෆ්ට් කේක් එකක්. හරිම රසයි, ගොඩාක්ම ලේසියට ලස්සනට හදන්න පුළුවන් කේක් එකක්. ඉතින් උපන්දිනයක් තියෙනවා නම් ඔයාලට ගෙදරදීම මේ කේක් එක හදන්න පුළුවන්. මීට කලින් චොක්ලට් කේක් එක, රිබන් කේක් එක මේ විදියටම ලිපේ හදන විදිය මම කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලා තව මේ වීඩියෝ බැලුවේ නැත්නම් ඒවත් බලන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.